Hari Aiwan. Aiwan. Aiwan, kenapa nama dia? Aiwan sih. Right. Mama Henry. Signal prasnya tiba. Balanda menohari gatua kau mana kian? Kalau saman dia lebih banyak hari. Ini prasnya kau kian na memang. Agar zoom mereka untuk ini memori full lela. Memang mereka untuk cancer kalah tien. Jika ini pada prasnya kau menohari gatua kau kian na. Ehennya di hari kedi kedi hari ehennya. Hari menohari gatua kau mana pada message juga dah. Hari baik tapi puluhan tahun pada nak lagi ni aku. Pandi nama tanah bem kode. Walau tak mempunyai kolah awas ini, ini puluhan muparima puluhan terma kelawa kalau santiye kerana hari ini, adem mama kelas kita record kerana anda usaha kerana apa? Monohari kelasnya kawat mandi tiada dengan keteringnya hatnang kelas kita record kerana puluhan. Hari, hari apa yang ready kerana? Hari gelu monohari hari awat kelasnya awat, ini tentang hari monohari yang tiap kian. Hari, baik ready kerana? Karena apa yang ada ini? Orang ada oleh orang kanan, ada ni, apit parak punya inda. Apit keliling mana orang faham mana? Apit kerja-kerja kiti, darasa kahal lakukan ke faham? Darasa kahal lakukan ke faham? Ini, ia sahdi apit wajahkan potongan kira, mata kita dah ni, ada ni. Darasa ke, ada mula sahita darasa ke, mula sahita darasa ke balaya kelasalih ni, ada balaya tibot dekam mula kelalih ni, ini kira apit. Ada api itu ring ihat a wajahkan kotor sekali nama, ada kerana kotor sah sulukirim malah te wajahkan kotor sah kerana, apabila istirahat hampir na sulukirim, kerana kita dia pada dekat sulukirim hampir mana, eh sulukirim malah te wajahkan tiada kotor sah sama ada kerana darah sekapar ini, ini hari itu balagan, hari itu utara dini, manghane wad utara kian, mana hari prasna gerlu di bawah dia, mana eh ada kian, hari itu right, apabila wajah keramu, lihat kan ada faham apa itu dia ni. Mati kau lihat kamu. Bag sahita darshan. Bag sahita darshak. Eti prakashan. Eti prakashan. Sulukirim. Bag sahita darshak. Eti prakashan sulukiri. Bhaga sahita darshak. Right, Leah. Bhaga sahita darshak. Eti prakashan sulukiri. Hari, Aksara, Sudhira, Lasi, Ashini. Modal balangan ini mana kerana hari, mereka produk sulukiri sama dengan parame. Kalau saya katakan sulukiri insan itu kodas. Hari, mereka cipta sanksi, naik apa mereka kerana yang alaga tu. Mereka ada degut nam lazy. Hari itu, kita hendaklah balangin dah. Mereka tiada deh makan tak kira. Mereka baca sahijah dalam sek. Hebat, walaupun mereka kaling gear sahiti, kita kaling sahiti, mereka hidupnya hendak. Mereka hidupnya nampak poli poli gatlu enda puru am. Monohari gatlu atau tak balam. Gear sahiti, kita kaling sahiti, mampu mesam mada kerana poli poli dia lagi. Hari, orang hidupnya mereka tu berada hendak. Hari, am balam beri makan tak kira. Mereka balam. Orang dah nak ni, apa itu? Dikeh tunggu ni balik utarikan, dikeh tunggu ni balik utarikan. Negeri kita tapi dikeh apa tumpah orang guna kerana, dikeh ilah, kerana tumpah orang memang guna kerana. Dewan dekah hatrai, hatrai orang dekah atai ni ialah, memang guna puru. Hebei, apa itu? Memang guna kau, atai ialah, atai tu nen nika balik lagi guna kau. Mana memang guna kau? Apabila make utarai video la ganda ben, ego anda dia nama. Ate ilak kama tu nen nek parak video la ganda ben. Dengan ate tu nama kita dibuat na monohari kerana bulu. Ate tu nama kita dibuat
අටේ ඉලක්කම තුන් පාරක් ලියලා ගන්න පුළුවන්. හැබැයි අටේ තුනෙන් එක බලේ මේ දර්ශකයට භාගයක් කරන තුනෙන් එක පහෙන් එකම આવොත් මේක විහිදුවලා ගන්න බෑ. පැහැදිලි කියන එක. එහෙනම් මේ වාගේ එක උත්තරය හොයන පොඩි ක්‍රමයක් තියෙනවා. හරි? ඒ ක්‍රමය තමයි දැන් අද කියලා දෙන්න හදන්නේ. ඒක හරියට අල්ල ගන්න. මේක අපිට පස්සේ දැන් ඔයාල ගණන් හදනකොට මේ සුළු කිරීම අපිට පස්සේ ඕන වෙන පුළුවන්. හරි? මේ බලාගන්න මම මේක හදලා දෙන්න ක්‍රමේ පුළුවන් නම් තේරුම් ගන්න බලන්න. හරි? ඔහොම බලාගන්න. මම ගන්නවා දැන් ලීප එක බලන්න. 8 3 න් එක බලය ගන්න. හරි? 8 3 න් එක කියන බලය ගන්නවා. අර උඩින් තියෙන චූඩියට 3 න් එක. 8 3 න් එක වෙනි බලය. මට දැන් මේකේ උත්තරය හොයාගන්න ඕන. හරි? අපි මේ වගේ එක උත්තරේ හොයනකොට මෙන්න මේ 3 න් එක බලයේ මේ යට තියෙන 3 ඉලක්කම අයින් කරගන්න. අපි මේ වගේ භාග තියෙන දර්ශකයක් ආවොත් මෙන්න මෙහෙම එක මේකේ මේ 3 ඉලක්කම මේ ඉලක්කම අයින් කරගන්න. හරිද? රයිට්. දැන් මට කියන්නකෝ දැන් ආය බලන්ගෙන කට්ටිය මේ මම කරන ඒවා පැහැදිලිව පේනවද? කැලිකයිද? හරියට පැහැදිලිද? ඒක මට ඉස්සෙල්ලා කියන්න මේක හදන්න කලින් මම නම් පොඩි මැසේජ් එකක් දාන්නම් මොන කියනවා පැහැදිලිව පේනවද කියලා මේ කරන දේවල් පැහැදිලිව පේනවද මම කියනවා පැහැදිලිද කියලා මට පොඩ්ඩක් කියන්න ඔයාලට පැහැදිලිද පේරුණේ මම මේ කරන දේවල් මේ කියන අකුරු මම කියන දේවල් පැහැදිලිව ඇහෙනවද කියන දේවල් කියලා කියනකොට නැග්ගා පේන්නේ හැමෝම කියන්න ඒක තමයි මං කියේ මං කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා කියලා ඒකයි මං බැලුවේ නැත්තම් මම ඔරේ කියයි යන ඔයාලට පේන්නේ නැත්ත වඩන්නේ මාව පේන්නේ නැද්ද මාව පේනවා අන්න ඒක තමයි මං කියේ මං ඔය මේ මං කලින් ඔය හදාගන්න හැදුවෙත් ඒකයි මේ මං හරි ගැටලුවක් තියෙනවා මං try කරා මේ හදාගන්න මම හිතුවේ දැන් ඔයාලට පේනවා ඇති කියලා හරිද පේන්නේ නැද්ද මොකද කරන්නේ මම ඉන්න බලන්න මට විනාඩියක් දෙන්න
karena harga kayaknya ada lembaran apa harga kira? Eh, dari tadi ini mana ada bodoh kayaknya? Iya, nanti dia kalau lagi nama ada bodoh kayaknya nama ada. Dan harga ඒ නමද පැහැදිලිද සුරංග දැන් බෝඩ් එක පේනවද ජනෝද්‍ය හරිනේ එමාය දැන් හරිද බලන්න අකුරු පේනවද හරි හරිද ළමයි බෝඩ් එක පොද වෙලා වගේ වාර පේනවද පොද වෙලා වගේ බෝඩ් එක පොද වෙලා වගේ නැහැ නේ අද සිග්නල් ක්ලාස් එකක් තියෙනවා මම කචල් ගොඩයි අද හරි එහෙනම් ඇත්තටම හරියටම කියන්න ප්‍රශ්නයක් තියෙනවා අකුරු නිකන් කැඩි කැඩි කැඩිලා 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 වගේ ද වෙනේද වැඩි කරන් යමුද හරි සර් වෙනවද හරිද හොඳටම පැහැදිලිද හරිදම කියන්න ගිම්හාන හොඳටම පැහැදිලිද ගිම්හාන හරිනේ දැන් හරිනේ බලමු අපි කොහොම හරි shape එකේ මෙතේ කරා යියා හරිද right දැන් බලමු අපෝ හරි මම යන්නේ 8 3 එක කියන බලේ උත්තරය හොයන්න 8 3 එකේ උත්තරේ කීයද කියලා ගන්න යන්න බලන්න උත්තරේ ගන්න හැටි හරි 8 තියෙනවා 8 3 එක බලය හරිද ළමයි සංඛ්‍යාවට උඩින් මෙහෙම බලයක් තිබ්බොත් එහෙම භාගයක් තියෙන බලයක් තිබ්බොත් එහෙම අපි මේ උඩ තියෙන මේ භාගයේ මෙන්න මේ 3 ඉලක්කම අයින් කරන්න ඕන අටේ තුනෙන් එක බලේ මේ යට දිවන තුනේ ඉලක්කම මේ භාගයේ හරය තුන මේ හරය අපි අයින් කරගන්න ඕනේ දැන් මෙතන පහෙන් එක තිබ්බනම් පහ මේ යට ඉලක්කම අයින් කරන්න ඕනේ පැහැද කියන එක මේ වාගේ ගානක් ආවොත් මෙන්න මේ උඩ තියෙන බලේ හරය පැහැද කියන එක මේ තුනේ ඉලක්කම අයින් කරන්න අපි උදව්වට ගන්නවා මේ අට මේ අටේ උදව්වෙන් අපි මෙන්න මෙයා ඉස්සලා අයින් කරගන්නවා මම මෙහෙම වරහනක් දාලා අට ලියන්න නැතුව මෙතන තුනක් එක දාන්න. හරිද? මේ ඇතුලේ දැන් අට තමයි තියෙන්නේ. අටේ තුනෙන් එකනේ. හරිද? මම මේ අට ලියන්න නැතුව මෙතන අට වෙනකොට මම මෙහෙම දෙයක්. අට ලියන්න නැතුව මම අට ලියනවා මේ මෙහෙම 2 3යි කියලා. අට කියන්නේ 2 3ක් නේ. අට කියන සංඛ්‍යාව දෙගැරලා ගත්තොත් මෙහෙම නේද 2 වතුනක් අට කියන්නේ 2 3 එහෙනම් මම අට වෙනකොට ලියනවා 2 3 වෙනි බලය මම මේ 2 3 ලිව්වේ මේ මෙතන 3 එකක් තියෙනවනේ 3 එකේ මේ දින 3 ඉලක්කම මෙන්න මේ 3 ඉලක්ක මේකට සමාන වෙන්න මෙතන මම හදාගත්තානේ මේකට සමාන වෙන්න මෙතන හැදුවා හරිද බලන්න
මෙන්න මේ තුනෙන් එකේ මේ තුනේ ඉලක්කමට සමාන වෙන්න මම මේක හදාගන්නවා. දැන් මෙතන පහෙන් එක තිබ්බොත් මෙතන පහ තිබ්බොත් අපි මේන්නේ ඇතුලේ පහක් වෙන්න හදා ගන්නවා. මේ 8 හදන්න ඕන පහක් වෙන විදිහට. දැන් මෙතන තුනෙන් එකනේ තිබ්බේ. තුනෙන් එකේ ඉඳන් මේ තුනට සමාන වෙන්න තමයි මේ 8 හැදුවේ. දැන් මේ මේ ඉලක්කමට සමාන වෙන්න හැමදෙසම මේ මේ සංඛ්‍යාව හදා ගන්නවා. 8 කියන්නේ 2 ඒවා 3ක්. මම මේ මේ දෙක සමාන වෙන්න හදා ගන්නවා. දැන් ඔයාලට පේනවද මේ මේ 3යි මේ 3න් 1යි වරහණයෙන් කියන්නේ ගුණ කිරීමනේ 3 ගුණ කිරීම 3න් 1 තමයි මෙතන තියෙන්නේ මේ මෙතනින් කියවෙන්නේ 3 ගුණ කිරීම 3න් 1 මේ මේක තමයි මෙතනින් කියවෙන්නේ දැන් මෙන්න මෙතන පුළුවන් මේ 3ට මේ 3 කපන්න ඒ කියන්නේ මෙන්න මේ 3ට මේ 3 කැපුනේ පැහැදිලිද අන්නේ කැපෙන්න තමයි අපි මෙන්න මේ දෙන සමාන වෙන්න හදා ගන්නවා මේ 8 තමයි මං හැදුවේ 2 3 කියලා. ඒතර මේ 3ට මේ 3 තමයි කැපෙන්නේ. හරිද? කැපුණාම අවසාන ඉතර වෙන්නේ 2 මෙතන මේ 3න් 1 එක විතර. මේකට මේක කැපෙනවා. එහෙනම් අවසාන උත්තරේ 2 1ක් කියන්නේ 2 උත්තරේ. බලන්න මේක හදාගත්තට තේරෙනවද කියලා? ඔයාලට පැහැදිලිද බලන්න. 8 3න් 1 බලයේ උත්තරේ ගාති මෙන්න මේ 3 ඉලක්කම කපලා අයින් කරගන්න. මේ 3 ඉලක්කම අයින් කරන්න මේ 8 ඉලක්කම හදන්න ඕන 3ක් වෙන්න මේ තියෙන්නේ 8 ඒක 8 තමයි මම මෙහෙම ලියලා තියෙන්නේ 2 3යි කියල මේකට සමාන වෙන්න මෙතන සංඛ්‍යාව හදන්න ඕන මෙතන 3 3 වෙනි බලයක් වෙන්න හදන්න හරි 8 කියන්නේ 2 3යි මේ 3ට මේ 3 කැපෙනවා කැපුණාම අවසාන ඉතුරු වෙන්නේ 2 1 වෙනි බල හරි අපි තව එකක් හදලා බලමු මේ බලන්නකො මම ගන්නවා 16 4න් 3 කියන බලය මට මේකේ උත්තරේ හොයන්න ඕන කියමුකෝ 16 4න් 3 දැන් මට ඕන මේ මේකේ උත්තරේ ගන්න නම් මේ මෙතන තියෙන 4 කපා ගන්න 4න් 3 කියන එකේ මේ 4 අයින් කරගන්න මේ 4 අයින් කරන්න මම මේ 16 හදා ගන්නවා 4ක් වෙන මේ බලන්නකෝ මම මේ 16 තමයි මේක ඇතුලේ ලියන්නේ මෙතන 4න් 3 තියෙනවා මම මේ මෙතන තිබ්බ 16 තියෙනවානේ 16 අයින් කරලා මම 16 හදනවා මෙතන මේ 4ට සමානයි 16 කියන්නේ 2 ඒව 4 පැහැදිලි කියන්නේ 2 4ක් 16 වෙන 2 2 2 2 4ක් වැඩි කරනවා 2 ඒව 4ක් 16 එහෙනම් මම 16 වෙනු ලිව්වා 2 4යි කියලා දැන් මේ බලන්න මේයි මේයි සමානයි මෙන්න මේ දෙන්න සමාන වෙන්න හදාගන්න නේ මේ දෙන්න සමාන වෙන්න හදන්න මෙතන 4 නම් මේකත් 4ක් වෙන්න හදනවා. දැන් මෙයාට මෙයා කැපෙනවා. ඉතුරු වෙන්නේ 2 උඩ 3 වෙනි බලය. 2 3ක් කියන්නේ කීයද? 2 3 වෙනි බලය කියන්නේ 2 2 2 3 පාරක් වැඩි කරොත් 2 වරක් 2 4යි 4 වරක් 2 8යි. පැහැදිලිද? මේ මෙහෙමයි. මෙන්න මේ දර්ශකයේ භාග සංඛ්‍යාව 3න් 1 හරි 4න් 1 හරි තිබ්බොත් එහෙම මෙන්න මේ ඉලක්කම කැපෙන්න හදා ගන්නවා. මේ යට මේ භාගයේ මේ ඉලක්කම යට ඉලක්කම කැපෙන්න මේ සංඛ්‍යාව හදා ගන්න. මෙතන 3යි නම් මේ 8 හදන්න ඕන 3ක් වෙන්නේ. 2 ඒව 3ක් 8. මෙතන 3යි නම් ඒකට සමාන වෙන්න මෙතන හදා ගන්න. මෙතන 4යි නම් මේ 4ට සමාන වෙන්න මෙතන මේ 16 හදන්න ඕන. 16 කියන්නේ 2 4ක් කියන. සාමාන්‍යයෙන් අපිට මේ ගාණ දෙන්නේ මෙයාට සමාන ගාණක් මෙතන හදන්න පුළුවන්. හදන්න බැරි ගණන් දෙන්නේ මෙන්න මෙයාට සමාන ගාණක් විදිහින් හදන්න පුළුවන් වෙන තමා මේක දෙන්නේ හරි රයිට් එතකොට මෙන්න මේ ඉලක්කම කැපෙනවා මේ 4ට මේ 4 කැපෙනවා ඉතින් ඉතුරු වෙන්නේ 2 3 බලය ඔන්නෝමයි භාගයක් ආවොත් මේ දර්ශකයේ මේ භාගයේ මේ යට ඉලක්කම කැපෙන්න හදාගන්න හරිද රයිට් ඔන්න උදාහරණ දෙක ලියා ගන්නකෝ අපි තා ඉතින් එහාට හදමු මේ උදාහරණ දෙක ලියා ගන්න ඉස්සෙල් 8 3න් 1 බලය සුළු කරන හැටි 16 4න් 3 සුළු කරන හැටි දර්ශකයට භාග සංඛ්‍යාවක් තිබ්බොත් ඒ භාගයේ හරය කපලා අයින් කරගන්න අයින් කරගන්න හරි ඒකයි කියන්න තමයි හදාගන්න රයිට් හරිද ශර්මිලා හරිද ශර්මිලා
Hiruni, then pain on Edil. Sara, Amasha in another Masha. Vilava gutta bunda vina pinne. Chemila utter. Away then Godaka had a harina, brandy at the Valagi signal little tower out now. Ne. Hari megal yagatada harida welawa ekda suranga irusha deeshan Ashini Janidu Ashmini Harida Rivada Hari Api then keep a Hadala Balam the Grand Hari Mamma Ganga. Other Balagan. Burn a maker, the little netta, how may other the room gun, from Balagan has any. Hari, Tariga Mangana Visi Pahi, the king Tuna Bale, Mata mean the Mayagi, make it Utre Pagana key again. Visi Pahin, the king Tuna key in a bale. Then up and make a Mehemadi book, Kavada, make Utre Vana bear. Visi Pahi, bay, Metana Uta, the king Tuna the book, up and make Utre Ganda. මෙන්න මේ දෙකෙන් තුන කියන බලයේ මේ යට තියෙන දෙකේ ඉලක්කම කපා ගන්න. මෙන්න මේ උඩ තියෙන දෙකෙන් තුන බලයේ මේ යට හරය දෙකේ ඉලක්කම. මෙන්න මේ දෙකේ ඉලක්කම කැපෙන විදිහට 25 හදන්න ඕන. මේ දෙකේ ඉලක්කම කැපෙන්න 25 හදන්න ඕන දෙකක් වෙනවා. දැන් මේ බලන්නකො. මේ මෙතන එළියේ තියෙන්නේ දෙකෙන් තුන. මෙන්න මෙයා කැපෙන්න ඕන. මෙයා කැපෙන විදිහට 25 හදන්න ඕන. මෙතන දෙකනේ තියෙන්නේ. එන අපි 25 ලියනවා දෙකක් කියන්නේ 25 කියන්නේ කීයේ දෙකක් මෙතන දෙකක් ආවම නම් ඒ දෙකට මේක කැපෙන 25 කියන්නේ පහේ දෙකක් හරිනේ පහේ දෙකක් 25යි මෙන්න හැමතිස්සෙම මේ මෙතන තියෙන භාගයේ යට ඉලක්කමට මේක සමාන වෙනවා උනේ ගමන් මෙයාට මෙයා කැපෙන පැහැදිලිද එතකොට ඉතුරු වෙන්නේ අපිට මෙතන පහ තියෙනවා මෙතන පහේ උඩ ගේන්නේ තුන්වෙනි බලය ඉතුරු වෙනවා අර දෙකේ ඉලක්කම කැපුවා. දැන් උත්තරේ ගත්ත හැකි. දැන් පහේ තුන්වෙනි බලේ උත්තරේ ගියේ. පහ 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 තුන්වෙනි බලේ උත්තරේ ගියේ පස්සනක් පහ 25යි. 25 ඒවා පහක් ගියේ තුන්වෙනි බලේ උත්තරේ. පහේ තුන්වෙනි බලේ. පස්සහ පහ 25යි 25 ඒවා පහ 125යි. පැහැදිලිද? හරිනේ තේරුණාද මේක අශ්මිනී මෙන්න ඉරයි. Visi Hati Tunin deka bale. Sana make another kind of pull on the gill. Visi Hati Tunin deka bale kineke, mename, tunaila kam kapagan. Tunin deke, tunaila kam a cabinet visa with a hadagan. Tunin deka bale, tunaila kam a cabinet visa with a tunakin with it. Visi Hata Hadan don a tunakin. Visi Hatakian ki a tunam. Visi Hatakian metra tunakin, a maiden I metra Samana Hadan. 27 කියන්නේ 3 3ක් නේ 3 වල 3 9 9 වල 3 27 27 කියන්නේ 3 3 දැන් මේ 3ට මේ 3 කැපෙනවා ඉතුරු වෙන්නේ අවසානට 3 දෙවෙනි බලය 3 දෙවෙනි බලය කියන්නේ 3 වල 3 9 බලන්න මේ දෙක දිහා ගන්නකො ඊන අතට දැන් බලන්න තේරුණාද කියලා මේක හද නැහැ තෝදගල් ලියා ගන්නකො හරිද හිරුෂ තේරුණාද දේශා හරි තේරුණා සුරංග නා සුරංග ඉන්න තුරංග තේරුණා මොක්ෂ තේරුණාද නෙත්මි කෞශල්‍ය තේරුණාද
ජනිදු ඉමායා පිරුෂ තේරුණා කියන්නේ පිරුණි හසිනි බලන්න තේරුණා කියන බලන්න හරිද මේක හදාගත්තේ පැහැදිලිද පිරුෂ පිරුණි සුරංග අප්සරා අශ්විනි ජනෝද්‍යා මල්සරණී කෝෂිත කෞශල්‍යා නිසංසලා ශර්මිලා ගිම්හාන බලන්න වෙදේනවද කියලා දැන් මට වෙදින් එහාට යන්න right අදම ගාන මට තත්ගාල මේ ගානේ උත්තරේ හදලා දාන්න පුළුවන් කෙනෙක් දාන්න වටද මම බලන්න තේරුණාද මෙන්න මේක සුදු කරලා මට මේකේ උත්තරේ දාන්න හරි මම කියන්නම් ඔයාලට තේරුණාද ඊට පස්සේ බලන්න මට ඕන මෙන්න මේකේ උත්තරේ 32 පහෙන් 3 බලේ උත්තරේ ඕක right ගම් බලන්න අද බලන්න පුළුවන් නැහැ 32 පහෙන් 3 වෙනි බලේ පහෙන් 3 32 බලන්න මට උත්තරේ අරන් උත්තරේ පොඩි මැසේජ් එකක් දාන්න බලන්න මේ පහෙන් 3 හදලා ඉවරයි හිරුෂ පහෙන් 3 කියද හදලා ඉවරයි පහෙන් 3 මෙන්න මේ පහේ ඉලක්කම කැපෙන්න හදා ගන්නවා නේ හිරුනේ ජනිදු හරි වැඩි ටක් ගාලා අල්ලගත්ත කට්ටිය ඉන්නවා වැඩි අල්ලගත්ත කට්ටිය ඉන්නවා ටක් නිත්මි කෞශල්‍ය අර පහෙන් 3 පහේ ඉලක්කම කැපෙන්න හදා ගන්නවා හිමාය අදාළතර මට උත්තරේ දාන්න බෑ මට ගොඩ දෙනෙක් දැන් මම ලියනපන් මාවට දාපු අයත් හිටියා අපි බන්දේ දිනා දක්ෂයෝනේ ලියනපන් මාවට හදපු අයත් ඉන්නවා අශ්විනි කාව්‍යා දාන්න බෑ ශර්මිලා සුරංග එකම පැති සෙට් එක හරි right මෙහෙම ආව බලන්න පහ 32 පහෙන් 3 බලේ මේ පහ කැපෙන්න ඕන එහෙනම් මං 32 හදන්න ඕන මෙන්න මෙතන තියෙන පහ කැපෙන විදියට 32 කියලා කියන්නේ 2 5 32 කියන්නේ 2 5 හරි ඔය දෙකම හදලා දාන්න බලන්න හදපුවා ඔය දෙකම හදලා හරි කියලා දාන්න බලන්න
අදපා ඉන්නවා තුන්දෙනෙක් හතරදා තුන්දෙනෙක් අදපා ඉන්නවා උතරක් දාපුවා ඉන්නවා ඉරුණි උතරක් දානවා ඉරුණි නෙත්මි කෞශල්‍යා හිරුෂ තවිනා හදපුවා හෂිනි සමහරු නම් උත්තරක් දාලා තිනවා බලමු හරි ඉරුෂත් උත්තර දාලා තිනවා බලමු මෙහෙම ආවද කියලා බලන්න 64 3 2 ගියද්දි මෙන්න මෙතන 3 2 මේ 3 ඉලක්කම කැපෙන්න ඕන 3 ඉලක්කම කැපෙන විදිහට මේ 64 හදාගන්න 64 මං හදනවා 3ක් වෙන්නේ 64 කියන්නේ 4ේවත් 3 පාර 64 කියන්නේ 4ේ 3 වෙනි පාර දැන් මේ තුනට මේ තුන කැපෙනවා ඉතුරු වෙන්නේ 4ේ 2ක් හදනවලක් 4 කියන එක 16 ගන්නවා 81 4ෙන් 3 81 ලියන්න ඕන මේ 4ෙන් 3ේ 4 කැපෙන්න ඕන 4 කැපෙන විදිහට තමයි මේ 81 හදන්න ඕන 81 හදනවා 3ේ 4ක් කිය. 3ේම 4ක් 81. දැන් මේ 4ට මේ 4 කැපෙනවා ඉතුරු වෙන්නේ 3ේ 3ක්. 3ේ 3ක් කියන්නේ 3 වැඩි කිරීම 3 වැඩි කිරීම 3 27යි. 3ේ 3ක් කියන්නේ 27යි. බලන්න 16යි 27යි ආවද කියලා. බලන්න 16 27. හරි. හරි. ඔන්න අඩුපාඩු වැරදි කට්ටි හදාගන්න අපි යන්න හදන ඊළඟ හරි වෙන අයින් කරා වෙන අයින් කරා ගිය සති ආපු කට්ටි ඉන්නවනේ ගිය සති ආවයි ඉන්නවා බලන්න ෂර්මිලා ගිය සතියේ මාත් එක පන්තියට ආපු ළමයි තිනවා ගිය සතියේ දැනුම දැන් මේ ඊළඟ ගානට ඕන වෙනවා බලමු කවුද මේක හදන්න කියලා ගිය සතියේ ගත්ත දැනුම ඕන මේ බලන්නකො මට ඕන අටේ මෙන්න මෙහෙම වර්ගමූලෙ දාන මෙතන තුන දාලා මෙතන දෙක මෙන්න මෙයාගේ මට උත්තරය හොයන්න ඕන මෙන්න මේ වගේ එකක් ආවොත් මේකේ උත්තරය ගන්න කොහොමද කියලා දැන් මට කියන්න දැන් මේ ගිය සතිය ආපු ළමයි නම් දන්නවා මෙන්න මේ වගේව හැදුන හැටි මං ගිය සතිය කියලා දුන්නා අට ලියලා මෙන්න මේ අටට වර්ගමූලෙ දාලා වර්ගමූලයේ අස්යෙන් ලියනවා තුන මෙතන උඩින් තියනවා දෙක හරිද මේකේ උත්තරය ගන්න නම් අපි ඉස්සල්ලාම කරන්න ඕනේ මෙන්න මේකේ මේ මූලය අයින් කරගන්න. හරිනේ? මූලය අයින් කරගන්න. මේ මේ වර්ගමූල අයින් කරලා මේක ලියනවා මේ භාගයක් මෙන්න මේ විදියට. මේ බලන්නකො. මම ඉස්සල්ලාම මෙන්න මේක ලියා ගන්නවා 8 ලියලා මෙන්න මේ වර්ගමූලයේ අස්සේ 3 දීපුවොත් අපි මෙතන 3 දැම්මා. උඩ 2 දීපුවොත් මෙතන 2 දැම්මා. ඕමම අරක වර්ගමූලයේ අයින් කරලා ලියපුවාම මෙන්න මෙහෙම එන්නේ. වර්ගමූලයේ අයින් කරාම මෙහෙම එන්නේ. දැන් මේක බලලා උත්තරේ කියන්න පුළුවන්. වර්ගමූලයේ අයින් කරපුවාම මෙහෙම ලියන්න. 8 3 2යි. 3 2යි. මේ තුන තමයි යට තියෙන්නේ මෙහෙම. දැන් ඔයාලට දැන් මේකේ උත්තරේ ගන්න පුළුවන්. දැන් මේකේ අර මේ 3 ඉලක්කම කැපෙන්න 8 හදන්න. හරි? දැන් ඔගේ උත්තරේ ගන්න පුළුවන්. ගමු උත්තරේ. අටලි මොන්දේ මේ 3න් 2 කැපෙන්න හදනවා 3න් 2 කැපෙන්න මේ 8 හදනවා 8 කියන්නේ 2 3 මේ 3ට මේ 3 කැපෙනවා 2 2ක් විතරයි 4යි උත්තරේ මෙන්න මේ සෙට් එකේ උත්තරේ 4 අපි ගිය සතිය කරා මේ වගේ මූලයක් මෙහෙම අයින් කරලා ලියා ගන්න හැටි මෙහෙම මූලයක් ආවොත් මූල අයින් කරලා මෙහෙම දර්ශක කරලා ලියන හැටි බලන්නකෝ තියනවද කියලා හරි ඔන්නේ හරි ඊළඟ බලන්න ආව නැති කට්ටිය ගිය සතියේම ආව නැති කට්ටිය ඉන්නවනම් හරියට මේවා ලියා ගන්න හරි මම හදන්න යන්නේ වෙනස් එකක් බලා ගන්න දැන් මම ගන්නවා මේ බලා ගන්න 25න් 16 කියන සංඛ්‍යාව 25න් 16 දෙකෙන් තුන බලය මම මේ මේකේ උත්තරේ ගන්න යන්නේ හොඳට බලා ගන්න දැන් මම මොකද කරන්න කියලා හරි දැන් මෙතන තියෙන භාගයක්
විසිපහෙන් දාසේ කියන සංඛ්‍යාවේ දෙකෙන් තුන. දැන් මෙතන මොනවා තිබ්බත් මේ දෙකෙන් තුනේ මේ දෙකේ ඉලක්කම කපා ගන්නවා. දැන් මෙතන තියෙන භාගයක් 25න් 16. මේ සම්පූර්ණ භාගෙටම මේ සම්පූර්ණ එකටම තමයි වරහන් දාලා තියෙන්නේ. මේ සම්පූර්ණ කොටසටම තමයි මේ දෙකෙන් තුන දාලා තියෙන්නේ. මේ දෙන්නටම මෙයා අයිති දෙකෙන් තුන. මේ දෙකෙන් තුන මේ දෙන්නටම අයිති. එහෙනම් මෙන්න මෙයා කැපෙන්න හදා ගන්නවා දෙක. මේ දෙක කැපෙන්න ඕන. එහෙනම් අපි මෙහෙම කරනවා. මේ බලා ගන්න මෙතන දෙකෙන් තුන තියෙනවානේ. මෙතන තියෙන්නේ 25න් 16. මම මෙන්න මෙයා කපන්න යන්නේ. එහෙනම් අපි මේ 16 හදනවා දෙකක් වෙන විදිහට. 16 කියන්නේ 4 2යි. 16 කියන්නේ 4 2යි. 25 කියන්නේ 5 2යි. මේ බලන්න මෙන්න මේ දෙකේ ඉලක්කමට සමාන වෙන්න මේ තැන් දෙකම හදන්න ඕන. මේ දෙකේ ඉලක්කමට සමාන වෙන විදිහට මේ දෙන්නම හදන්න ඕන. එකෙක් හදන්න බෑ. මේ දෙන්නම හදන්න ඕන දෙකක් වෙන්න මේ. මේ දෙකක් වෙන්න මේ දෙන්නම හදන්න. දැන් මෙන්න මේ දෙකේ ඉලක්කමට මෙයයි මෙයයි දෙන්නම කැපෙන. මේ දෙකේ ඉලක්ක හරිද කැපිලා ගියාම අවසාන ඉතුරු වෙන්නේ මෙහෙම. දැන් හරිද දැන් පේනවද? හරි. අවසාන ඉතුරු වෙන්නේ මෙන්න මෙහෙම. හරිද දැන් පැහැදිලිද? මම උත්තරේ ගන්නවා. පහෙන් හතරේවත් තුනක්. හතරේවත් තුනක්, පහේවත් තුනක්. ගන්න බලන්න හතරේවත් තුනක්, පහේවත් තුනක්. පහෙන් හතරේ තුන්වෙනි පදේ. හතරේ තුනක්, පහේවත් තුනක්. හතරේ තුනක් හතරවලක් හතර 16යි. 16 ව හතර 64යි. පහේ තුනක් 45 25යි. 25 ව 5 125යි. ඔන්න ඔහමයි එන්නේ. ළමයි මෙතන භාගයක් තිබ්බොත් මේ දෙන්නම හදන්න ඕන. මෙන්න මෙතන මේ දෙකට සමාන වෙන්න මේ දෙන්නම හදන්න. හරි. ඔන්න ලියා ගන්න බෝ. බෝඩ් එක පේන්නේ නැත්නම් කියන්න. රයිට් හදාගත්තද? බලමු තව එකක් හදන්න. මේක අයින් කරනවා. මම භාගයක් බලමු. මම ගන්නවා 10න් 27 10න් 27
තුනෙන් දෙක බලය. බලමුද මාත් එක්කම හදන්න මට කලින් හදන්න පුළුවන් කටින්න හදන්න. දැන් මෙතන මේ තුනෙන් දෙක බලයේ තුනේ ඉලක්කම කපා ගන්න ඕන. මේ 10න් 27 කියන මේ සංඛ්‍යා දෙකම 10යි 27යි දෙන්නම හදන්න ඕන මේ තුනක් වෙනුනේ. 10යි 27යි මේ බා සම්පූර්ණ භාගෙටම තමයි මේ තුනෙන් දෙක දාලා තියෙන්නේ. 10යි 27යි දෙන්නම තුනක් වෙන්න හදන්න බලන්න. මෙතන මේ තුනෙන් දෙකේ තුනේ ඉලක්කම කැපෙනවා. තුනේ ඉලක්කම කැපෙන නම් මම 27 හදනවා තුනක් වෙන. 27 කියන්නේ තුනේ 3. 1000 කියන්නේ කීයද? 1000 කියන්නේ 10 3. 10 10 100යි 100 10 10. දැන් මෙන්න මේ එළියේ තියෙන තුනෙන් දෙකේ තුනට මේ තුනයි දෙන්නම කැප. අවසාන ඉතුරු වෙන්නේ 10ෙන් 3 දෙවෙනි බලය. අර තුනේ ඉලක්කම් කිව්වේ දැන් 10ෙන් 3 දෙවෙනි බලයේ උත්තරය ගන්න බලන්න ශේමිලා. 3වත් 2යි 10වත් 2. 10ෙන් 3 දෙවෙනි බලය කියන්නේ 3 2යි 10ෙන් 2යි. 3 2ක් 3 වරක් 3 9යි. 10 2ක් 10 වරක් 10 100යි. උත්තරේ 100ෙන් 9 ආවද බලන්න බලන්න. 100ෙන් 9. අර කෞශල්‍ය ආවා. 100ෙන් 9යි. පැහැදිලිද? රයිට්. ඊළඟ. පැහැදිලිව හරියට මේවා ගියා ගන්න. සුළු කිරීම වලදී අපිට ඉස්සරහට මේවා වර වෙනවා. හරි? ගණන් හදනකොට සුළු කරනකොට මේවා අමතක කරගන්න එපා. හරි? විභාගයට කෙලින්ම මේකෙන් ගණන් එන්නේ නැහැ. අපිට සමහර ගණන් සුළු කරද්දී මේ දැනුම ඕන වෙනවා. කෙලින්ම මෙහෙම ගණන් දීලා විභාගයට දැන් මේ වගේ ගණන් එකපාරම දීලා මේක හදන්න කියලා එන්නේ නැහැ අපි. අපි දැන් වෙන මොනවා හරි ගානක් හදනකොට ඒ අතර මේ වගේ කෑලි එන්න පුළුවන්. එතන අපිට මේක සුළු කරන ක්‍රමයේ තීරෙන්නේ නැහැ. කොහොමද මේකේ උත්තරේ හදාගන්නේ කියලා. නැතුව විභාගයට කෙලින්ම මෙහෙම ගණන් එන්නේ නැහැ. ආ මේකේ උත්තරේ හොයන්න කියලා එහෙම එන්නේ. හරි. අපිට ගණන් හදද්දී මේ අස්සට මේවා එන්න පුළුවන් කොහෙන්ද? නැතුව මේකෙන් නැත්තම් අපිට වෙන වැඩක් නැහැ. සුළු කිරීම තමයි මේකේ තියෙන්නේ. එක එක ගණන් හදන ක්‍රම. හරි. තව එකක් හදලා පෙන්නන්න මේ බලන්න. මේක මම කරලා පෙන්නන්න මට තේරුණා නම් තේරුණා කියලා කියන්න හැම මැසේජ් එකක් දාන්න. මේ බලන්නකො මම ගන්නවා විසිහතෙන් අට හොඳට බලාගන්න. හරි. විසිහතෙන් අට කියන භාගයේ මෙතෙන්ට මම ගන්නවා ඍණ තුනෙන් දෙක. බලාගන්න හොඳට මේක හදන හැටි. හරි. 27න් 8 කියන භාගයේ මෙතන තියෙන ඍණ 3න් 2. ඍණ 3න් 2යි. දැන් අපි පොඩි වැඩක් මෙතන කරන්න ඕන. මේ ගාන හදන්න කලින් මෙන්න මෙතන තියෙන මේ ඍණ දර්ශකයේ ඍණ අයින් කරගන්න ඕන. ඍණ આવොත් අපි මේ සාමාන්‍යයෙන් මේ දර්ශකයේ සුළු කරන්න යන්නේ නැහැ. ඍණ දර්ශකයක් આવොත් මතකද මේ මෙතන තියෙන මේ ඍණ ලකුණ අපි ධන කරා. අර උඩයට මාරු කරලා ලියලා පරස්පරය ලියලා උඩ තියෙන ඍණ දර්ශක අපි මේකේ පරස්පරයේ ලියන. හරි. උඩයට මාරු කරලා ලියන. බලා ගන්න. මේ මේ කරන වැඩේ තේරුණා නම් මට හරියටම කියන්න එක තේරුණා කියලා. හරිද? ඔන් බලා ගන්න. මම මේ ඍණ 3න් 2 මෙතන ධන කරන්න යන. මෙන්න මෙයා ධන කරන්න නම් මේ ඍණ 3න් 2 ධන 3න් 2 කරන්න නම් මේ භාගයේ උඩයට මාරු කරන්න. මේ භාගයේ උඩයට මාරු කරන්න. මම මෙන්න මේ උඩ තියෙන 8 යටින් ලියනවා යට තියෙන 27 උඩින් ලියනවා මේ භාගයේ උඩයට මාරු කරපුවාම මෙන්න මෙතන මේ ඍණ දර්ශකේ ධන 3න් 2 වෙනවා බලන්න මම ධන 3න් 2 කියලා හදාගත්තට තේරෙනවද කියලා මෙතන මේ ඍණ තිබ්බක ධන කරගත්තට පාන කරපුනේ මෙන්න මේ භාගයේ මේ දෙන්න උඩයට මාරු කර 8 යටට ගෙනාම 27 උඩට ගෙනාවාම මෙතන තිබ්බ ඍණ 3න් 2 ධන 3න් 2 ගාණේ කරපඩේ පැහැදිලිද කියලා දැන් මෙතනින් එහෙම හදන්න පුළුවන් දැන් අපි මේ 8න් 27 කියන එකේ මෙන්න මේ 3න් 2 කැපෙන විදිහට මේ 3 ඉලක්කම කැපෙන ක්‍රමයට හදාගන්න දැන් අපි මෙන්න මේ 3 ඉලක්කම කැපෙන්න
මම මේ 3න් 2 3 ඉලක්කම කැපෙන්න හදා ගන්නවා මේ 28යි 8යි 27 කියන්නේ 3 3 8 කියන්නේ 2 3 3 3යි 2 3යි දැන් මෙයාට මෙයා කියනවා මෙයක් කැපෙන්න මෙයාට මේ දෙන්නම කැපෙන්න දැන් ඉතුරු වෙන්නේ අවසානට 2න් 3 මෙතන දෙවනි බල අර 3 ඉලක්කම කැපිලා ගියා දැන් උත්තරේ ගන්න තුනේවත් දෙකයි දෙකේවත් දෙකයි තුනේ දෙවනි බලය දෙකේ දෙවනි බල තුනේ දෙකක් තුනර තුන නවයයි දෙකේ දෙකක් හතර හතරෙන් නවයයි බලන්න මේක අපිට තේරුණාද කියලා මේ ඍණ දවසකේ අරගත්ත හැටි මේ හදපු ක්‍රමේ තේරුණාද කියලා කියන බණ්ඩ ඕම් තේරුණා හදා ගන්නකො අර ඍණ දවසකේ ධන කරගත්ත හැටි ඒක උඩ යට මාරු කරපු කරේ ඇයි කියලා බලන්න දැන් තේරුණාද කියලා හරි හසිනි අස්විනි තේරුණා ඉරුෂ ජනිදු ජනෝද්‍යා කාව්‍ය බලන්න තේරුණාද කියන බහන සුරංග ගිම්හාන සුරීත්ව දීර ශේමිල හසිනි තේරුණාද හසිනි හදා ගන්නකෝ හදා ගන්නත් කියන්නේ තේරුණ නැත්නම් තේරුණ නැහැ කියලා කියන්න හරිද හදා ගත්තද දැන් මම තනියෙන් දෙනවා ගානක් හදලා බලන්න මේක පුළුවන්ද කියලා බලන්න හරි හදා ගන්නකෝ මේක හදපු අය try කර දෙමු බලන්න මෙන්න මේක හදා ඉවරයි ලියා ගන්නකෝ මේ ගාන is tying 64 ඍණ දෙකෙන් එක බලන්න මේක හදන්න පුළුවන්ද කියලා ඉවරයි මට හැදුවොත් උත්තරේ දාන්න පුළුවන් ක්‍රමයකට දානකො සිංහලෙන් හරි කමන්නේ දැන් උත්තරේ එන උත්තරේ ටයිප් කරන්න බැයි නම් සිංහලෙන් හරි කමන්නේ ගහලා දාන්න බලන්න මොකද්ද මේකට එන්නේ කියලා උත්තරේ මට දාපු ගැටි ඉන්න උතරේ කවුද දන්නවද දැන් නෙත්මි කෞශල්‍ය දැම්ම ශර්මිලා දැන් ජනිදු හැදුවා ජනිදු अप्सरा है उत्तरे टाइप का करना बोलवा को मरने अश्विनी ये बता करना मैं मेहदी वाले की ना මෙන්න මේ ඍණ දෙකෙන් එක ධන දෙකෙන් එක කරන ක්‍රමය මතකයි ඍණ දෙකෙන් එක ධන දෙකෙන් එක කරන්න නම්
මෙන්න මේ 36යි 64යි මාරු කරමු. 64 යටට 36 උඩට ධන දෙකෙන් එකයි. හරිද? බලන්න එහෙම කරාද කියලා. ඊට පස්සේ අර දෙකෙන් එක කැපෙන්න හදා ගන්න. මේ දෙකෙන් එකේ දෙක කැපෙන්න මේ දෙන්නම හදන්න ඕන. 36 කියන්නේ 6 2ක් 64 කියන්නේ 8 2ක් මෙතන දෙකෙන් එකක්. දැන් මෙන්න මේ දෙකෙන් එකේ දෙකට මේ දෙන්න කැපෙනවා. කැපුණාම ඉතුරු වෙන්නේ අවසානට 8න් 6 1 1 බලේ. ඒ කියන්නේ 8න් 6යි මේ දෙන්න තව කුඩා කරොත් 4න් 3යි. 8න් 6 තව ටිකක් කුඩා කරොත් දෙකට බෙදලා 8න් 6 දෙකට බෙදුවොත් 4න් 3. භාගයක් ආවොත් මේ අවසානට පුළුවන් තරම් කුඩා කරලා ලියන්න. හරි පැහැදිලි. තව එකක් කියලා දෙන්නම් අවසාන එක මේකේ මේ ගණන් වල තියෙන අවසාන එක. දැන් ඔයාලට අච්චු පොතේ අභ්‍යාසය තියෙනවා මේ වගේ කොටසක් හදන්න. හරිද? try එකක් දෙන්න ඒක හදා ගන්න. ගොඩාක් ළමයින්ට මේ මේවා තේරෙන්නේ නැහැ කිව්වට මොකද්ද කියලා. හරිද? මම දන්නේ මම මෙතන ඉන්න ළමයින් නම් ගොඩාක් අය මට උත්තර දැම්ම හරියට හැදුවා. ඒත් සමහරවිට ඔය ඉස්කෝලේ හරි කොහරි කියලා දෙන්න ගියා මේවා තේරුම් ගන්න හරි අමාරුයි සමහර ළමයින්. දැන් අපි මේ online උත් කියලා දෙන්නේ. ඒත් හැබැයි මේක හොඳට ටග් ගාලා කියන ගමන් තේරුම් ගත්ත ළමයි හිටියා මේක. හදාගන්නේ කොහමද කියලා. හරි? online උත් මේක මහරයක් නෙමෙයි. ඔය සමහර දෙමාපියෝ චෝදනා කරනවා online හිටපුවාම ළමයින්ට බෑ සමහරවිට මෙහෙමයි තේරෙන්නේ අනම්මනම් කියලා. ඒකට ගොඩාක් හේතු ගොඩාක් තියෙනවා. බලපුවාම හොයලා බලපුවාම දැන් ගොඩාක් ළමයි කරන්නේ මේ මේ online පන්ති ඉන්න අතරේ එක්ක වෙන message දානවා නැත්නම් status බලනවා මේ online පන්ති අතරේ වෙන වැඩ කරනවා නැත්නම් සාමාන්‍යයෙන් පන්තියේ අවධානයෙන් හිටියනම් හොඳට signal තිබ්බනම් ගොඩාක් ළමයට එහෙම බැරි වෙන්න විදිහක් නැහැ හරි ගොඩක් ළමයි කරන්නේ phone එක අතර හම්බෙන්නේ පන්ති වෙලාවෙනේ ඒ හින්දා ඒ වෙලාවට කරන්නේ පන්ති පැත්තකින් තියලා message දානවා යාළුවන්ගේ photo බලනවා ඒවට මේ message යවනවා අනම්මනම් කරගුවාම ඒ දෙපැත්තම කරගන්න අමාරු. හරිද? නැත්තම් හොඳ අවධානයෙන් හිටියොත් මේ online ඇවිල්ලා ගොඩ ගිය ගොඩක් ළමයි ඉන්නවා. හරි? ඒ හින්දා මේකත් මේ මේ අසාර්ථක නෙමෙයි තමන්ගේ අතේ තමයි වැඩේ තියෙන්නේ. හරි? නැත්තම් මේක මේ පන්තිය කියලා දුන්නත් සමහර ළමයින්ට මොනෙන් මොන බලන් කිව්වත් තේරුම් ගන්න බැරි ළමයි තියෙනවා. හැබැයි ඉතින් කොහොම කිව්වත් තංගල මේ වැඩේ අල්ලගත්ත ළමයි තියෙනවා. මෙතන ගොඩාක් ළමයි හැදුවා හරි. හරි? Right. දැන් මම මේකේ තව අවසාන එක කියලා දෙනවා. අවසාන එක මේකේ මම කියලා දෙන්න තිබ්බ ඔක්කොම කියලා දුන්නා මේ දර්ශකවල මෙන්න අවසානට නෝ අපි දශම සංඛ්‍යාවක් ආවොත් දශම සංඛ්‍යාවක දර්ශකයක් මේ බලන්නකෝ මේකෙත් ක්‍රමය අල්ලගන්න මෙන්න මෙච්චරයි තියෙන පොඩි දෙයක් තියෙන මේ අපි ගමුකෝ 0.25 0.25 දෙකෙන් තුන බලය ඔන්නවම ආවා කියලා 0.25 බලය. දැන් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ දෙකෙන් තුන බලයේ දෙකේ ඉලක්කම කපා ගන්න එපා. මේ ඉලක්කම කැපෙන්න නම් මේ 0.25 හදන්න ඕන දෙකක් වෙන විදියට. දැන් මෙතන දශම සංඛ්‍යාවක් නේ තියෙන්නේ. මෙතන දශම සංඛ්‍යාවක් තියෙන අපිට වැඩේ අමාරු ටිකක්. ළමයි මෙතන මේ දශම සංඛ්‍යාවක් තිබ්බොත් මෙතන පොඩ්ඩක් අපිට වැඩේ අමාරු. එහෙනම් මම මේ 0.25 කියන දශමය පොඩම වෙනස් කරලා හදාගන්න. ඔයාලා දන්නවද 0.25 කියලා කියන්නේ 100න් 25 කියන. 0.25 කියන්නේ 100න් 25. ඔයාලා ඒක දන්නවද? දශම ඉලක්කම් දෙකක් තිබ්බොත් 100න් පංගුව. දශම තිතෙන් මේ පැත්තේ ඉලක්කම් දෙකයි නම් මේ තියෙන්නේ 100න් 25. දශම තිතෙන් දකුණු පැත්තේ ඉලක්කම් තුනක් තිබ්බොත් 10. එක ඉලක්කමක් තිබ්බොත් දශම පැත්තේ 10 පමණ. දශම ඉලක්කම් දෙකක් තිබ්බොත් 100. ඒකයි මේ 100. මම එහෙනම් මෙන්න මෙතන 0.25 අයින් කරනවා. මේ 0.25 අයින් කරලා මෙතෙන්ට ලියනවා 100න් 25 කියලා. මෙන්න මේ 0.25 වෙනුවට ලියනවා 100න් 25 කියලා. එතෙන්ට දානවා 2න් 3. දැන් බලන්නකෝ දැන් අපිට හදා ගන්න පුළුවන් එකක් ආව නේද අපි කලින් මෙහෙම ඒවා හැදුවානේ දැන් 100න් 25 අපි හදා ගන්නවා මේ දෙකේ ඉලක්කම කැපෙන විදිහ 100න් 25 හදන්නේ කොහොමද ළමයි දෙකේ ඉලක්කම කැපෙන්නේ
මේ 25 කියන්නේ පහේ දෙක 100 කියන්නේ 10 දෙක දැන් හරිනේ කැපෙනවනේ මේ දෙකට මේ දෙකේ වල දෙක දැන් ඉතුරු වෙන්නේ 10න් 5 එළියේ 3 එනි බල ඒ කියන්නේ 5 3ක් 10 3ක් 5 3ක් 5 5 25යි 25 5ක් 125 10 3ක් 10 වල 10 100යි 100 වල 10ක් 1000යි බලන්න මේ ගැතේ තේරුණාද කියන්නේ දසම සංඛ්‍යාවක් ආවොත් කරන්න දෙන එකම දේ තමයි ඒ දසම සංඛ්‍යාව භාගයක් ලෙස හදා ගන්න. දසම 2.5 කියන්නේ 100න් 25ක්. දාලා මෙතන දෙකෙන් තුන. දැන් අපිට මෙතන හුරු පුරුදු ගණනක් ආවා. දැන් මේක කැපෙන්න හදා ගන්න. පැහැදිලිද? ඔන්න දසම ආවොත් කරන වැඩේ දසම භාග ලෙස ලියලා තමයි මේ ගණන හදන්නේ. හරි? ඔන්න ලියා ගන්න. අර දසම 2.5 කියන්නේ 100න් 25ක්. මම 100 ගත්ත ක්‍රමය වලට තේරුණානේ දශම ඉලක්කම් දෙකක් නම් 100 දශම ඉලක්කම් තුනක් නම් 1000 මොන හදාද Right, මේක තේරුම් ගත්ත ළමයි හිටියද? බලන්න මේක මම කියපු ක්‍රමෙන් මම මේ කියපු දේවල්ට තේරුණාද කියලා? මේක හදමු හෙට. බලන්න මේක තේරුම් ගත්ත හිටියද කියලා මේක හදා ගන්න පුළුවන්ද කියලා. මොකද මේ වගේ අභ්‍යාසයක් තියෙන අච්චු පොතේ හොඳ අභ්‍යාසයක් එක තියෙන අච්චු පොත. හරි? මම ඒකේ ඒ අච්චු පොතේ අභ්‍යාසය වලට කරවන්න බලන්න මේකත් දෙනවා. හරි? කෞශල්‍ය. හරි නේ? ශර්මිලා බින්දුවයි දසම 1 2 5 3න් 2 බලේ බලමු මේක හදා ගන්න පුළුවන්ද කියලා ඉතල මේ බින්දුවයි දසම 1 2 5 භාගයක් කරගත්තා නම් ලේසි දසම ඉලක්කම් 3ක් තියෙනවා දසම ඉලක්කම් 3යි නම් මං කිව්වා කීයෙන් පංගුවද කියලා හරි උත්සාහයක් ගමු අපි හදා ගන්න මේක ඉන්නව හදපු අය ගොඩක් හදපු අය ඉන්නව ගොඩ දෙනෙක් උත්තරත් දාලා තියෙනවා නෙත්මි කෞශල්‍යා ශර්මිලා ජනිදු උත්තර දාපු අයත් ඉන්නව හදලා මේක තේරුම් ගත්ත අය ඉන්නව හොඳයි බින්දුවයි දශම 1 2 5 කියන්නේ මේක 1000න් පහව 1000න් 125 මේ තියෙන. ඕකේ 3න් 2 බලේ. හරිනේ පැහැදිලිනේ. දශම 1 2 5 කියන්නේ 1000න් 125. දැන් අපි මේකේ මෙන්න මේ 3න් 2 3 ඉලක්කම කැපෙන්න මේ දෙන්න හදා ගන්නවා. 3 ඉලක්කමක් 3ක් කියන විදිහට 125 කියන්නේ 5 3. 1000 කියන්නේ 10 3. මෙතන 3න් 2යි. දැන් කැපෙනවා මේ 3ට මේකයි මේකයි ඉතුරු වෙන්නේ. 10න් 5 දෙවනි බලය. ඒ කියන්නේ 5 2 10 2 කියන එක 5 5 25යි 10 වරක් 10 100යි. ඔන්න ඔහමයි එන්නේ. බලන්න හරිද කියලා. හරි.
දාහෙන් විසි මේ සීයෙන් විසි පහයි උත්තරේ. සීයෙන් විසි පහ. ආවද? Right, ඔන්න අපි දර්ශක කොටසේ අවශ්‍ය කොටස ඉවර කළා. අපිට ආයේ එන්න තියෙන්නේ ලඝු ගණක වලට. ලඝු වලට එන්න තියෙන්නේ මම මේ දර්ශක වල මේ කරපු ටිකේ අභ්‍යාසය නම් කරවනවා. අනිවාර්යෙන් ඒක අභ්‍යාසය කරන්න. ඊට පස්සේ අපිට මෙතනින් එහාට තියෙන ලඝු වලට යන්න. හරි? අපි ලඝු ගණක දැන් මම හිතුවේ දැන් අද මේ ප්‍රශ්නය ආවා සිග්නල් ප්‍රශ්නේ අර මේ මේ මොකද්ද සූම් වල ලොකු ප්‍රශ්නයක් ආවා මේ මේ දැන් මගේ සූම් එකේ මගේ account එකේ අර record කරලා අපි කලින් class ගොඩාක් record කරා අර 11 වසරේ class එකකුත් මේ දවස්වල යනවා record කරලා මගේ සූම් account එක cancel කරලා ඒක කලින් මේ මේ ඔල class වලට කලින් ආපුවා record කරන්න බැරුණත් ඒකයි ඒ හේතුව හින්දා හරි දැන් signal ප්‍රශ්නයක් තිබ්බද දවසේම හදා ගන්න බැරි ප්‍රශ්නයක් ඔය දැමුත් සමහර ළමයි අයින් වුණා මේ පේන්නේ නැහැ හරියට පැහැදිලි නැහැ කැඩි කැඩි පේන්නේ කියලා හරිද ඒ හින්දා අපි දැන් අදට මේ දැන් නවත්තනවා මතරලා අපි ලඝු ගණක කොටස අපි හැමෝම ඉන්න වෙලාවට හැමෝම එකතු වෙලා මේ කොටස හදයි යන්න ඕන මොකද ලඝු ගණක කොටසෙන් තමයි විභාගයට ඕ ලෙවල් වලට එන්න එන්න ගණන් ටික හරි ඒ හින්දා ලඝු ගණක කොටස කරලා ඕ ලෙවල් වලට ආපු ගණන් හදන්නත් තියෙනවා හරි ඒ හින්දා අපි හැමෝම ඉන්න වෙලාව කරමු නැත්නම් මට මේක ආපහු පාරක් අය කියලා දෙන්න හරිද සමහර ළමයින්ට දැන් ඔය පේන්නේ නැහැ කියනවා සමහර ළමයි අයින් වෙනවා කියනවා එහෙම ප්‍රශ්න පේන්නේ නැති ප්‍රශ්න තියෙනවා ගොඩක් අයට ඒ හින්දා අපි ලඝු ගණක කොටස ආපහු ඔක්කොම එකතු කරලා කරමු අපි වෙන වෙලාවක් දාගන්න පුළුවන් වුණොත් මම අමතර වෙලාවකුත් දාලා මේ ටික ලඝන කොටස ආපහු කරනවා හරි ඒ හින්දා පොඩ අවධානයෙන් ඉන්න group එකට message එකක් දැම්මොත් එහෙම ඒ කියන වෙලාවට සම්බන්ධ වෙන්න මම කලින් දානවා ඔයාලට හදිස්සිය වෙන පන්ති හරි මොනවට තිබ්බොත් මට පොඩක් කලින් කියන්න හරි ලබන සතියේ දැන් මේ මිස් දවස් කීපයක් අපිට නිවාඩු හම් වෙනවා නිවාඩු තියෙනවා කොහොම එක ළඟ ළඟ නිවාඩු ගොඩක් කිනම් ඒ හින්දා මම පොඩ්ඩක් කලින් අමතර දවසක් හරි දැම්මත් එහෙම පුළුවන්ද බෑද කියලා කියන්න පොඩ්ඩක් දාලා අපි ලඝු ගණක කොටස අපි ඉවර කරන්න ඕන කොහොම හරි හරි මේ මේ පළවෙනි වාරේ අමාරු පාඩම් තමයි මේ දර්ශක හා ලඝු ගණක පාඩම එතනින් එහාට නම් පොඩ්ඩක්වත් අමාරු නෑ එතනින් එහාට ඔක්කොම දින ලේසි පාඩම් හරි රයිට් එහෙනම් ඇදී අපි අදර නවත්තමු දැන් මේක පේන්නේ නැතුව නම් මන සමාන ළමයි ගොඩක් අයින් හරි එහෙනම් අපි ඊළඟ දවසේ කරමු මේ මේ ලොග් ගන්න කොටස මම මැසේජ් එක දාන්න හරිද රයිට් මේක අද කරපු ටිකෙත් මොනවා හරි ගැටලුවක් තිබ්බොත් මම මේක අද ගන්න රෙකෝඩ් කරගන්නවා රෙකෝඩින් එක ඉල්ලන්න මම එයාට දාන්න මොනවා හරි ලියා ගන්න බැරුණා නම් අපැහැදිලි වුණා නම් කියන්න ආයෙ දාන්න හරි රයිට් එහෙනම් අපි අදර නවත්තමු අපි අනිත් දවසේ කරමු ඒක ටිකත් එක්කල් හරිද Right, ini nggak sih? Hai, Bu. Hai, Bu.